Ratnapura James, Eshan, Alawata Warriors, Candy Warriors. කඩිමුඩියේ මේ යන්නේ කිතුල් කන්ද මවුන්ටන් රිසෝට් එකට මේ දවස කොහොම අමතක කරන්නද ඉතින් අවුරුද්දකින් විතර පස්සේ තමයි අපි මේ විදිහට සෙට් වෙන්නේ ආයෙම සෙට් එකම කවදා හරිම දවසක අපිට හිතුණු මේ දවස මතක් කරන්න මේ දවස අමතක නොකරන්න ඕන දවසක් නිසා මං හිතුවා බ්ලොග් එකක් කරලා මේ තියලා දාන්න ඕන කියලා කොට්ටාවෙන් සෙට් වුණා ධනුෂ්කයයි විරාජ්‍යයගේ මල්ලී දෙන්න අපි ඉන්නේ තව 3 දෙනෙක් කෙනකම් සුරායි රවිදුවයි ඒෂානයි පරක්කුණේ ඇයි කියලා අපි දැනගත්තේ මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක බලුවට පස්සේ. මේ තමයි විරාජ්‍යය වෙල්කම් ඩ්‍රින්ක් එක භුක්ති විඳින ආකාරය. අපි වොලිබෝල් ගැව්වා, බැඩ්මින්ටන් ගැව්වා, පොඩි කාලේ වගේ බෝලේ කැලේට ගිහුවාම අපි හපෝ ගෙනාවා. අර අපේ ගමෙත් කොහොමද? අපි ගියේ ඊළඟට ස්විමින් පූල් එකට පට්ට view එකක් තියෙන තැනක්. හවස තේක බොන ගමන් කතා කරන්න ගොඩක් දේවල් තිබ්බා. අපි වැඩ කරපු විදිහ, අපි වැඩ කරපු තැන, ඉගෙන ගත්ත දේවල් මේ හැමදේම අපි කතා කරා. මේ ආතල් තනක් කැබෑ ටිකක් දුර තියෙන්නේ. ළඟපාත ඉන්නවනේ එන සුපිරි තනක්. නාන්න පුළුවන්, කන්න පුළුවන්. ලස්සන ගෑනලා වෙන සරින් සරේ ආතල් වල. A few moments later. මොකෙද්ද මන් දන්නේ වැඩකුත් නැහැ කන්න පැන ගානක් ගෙව්වා කන්නත් නැහැ බොන්නත් නැහැ මෙලෝ රහක් නැහැ මේ සංවිධානය කරා විදාත් කියලාගේ
जो कबूल किसी ने किया है किसी शायर की गजल जो दे रूह को सुकून के पल